ඔයා දන්නවද මේ ලෝකෙක නගරයක් තියෙනවා මේ නගරේ ඉන්න මිනිස්සු 3 දෙනෙක්ගෙන් එක්කෙනෙක් ඒ කියන්නේ 135%ක්ම ඉන්නේ කෝටිපතියෝ කියලා. එහෙමත් නැත්නම් සාමාන්‍ය ATM වෙනුවට රත්තරන් බිස්කට් පවා ගන්න පුළුවන් ගෝල්ඩ් ATM තියෙන නගරයක් මේ ලෝකෙ තියෙනවා කියලා. අද මම මේ වීඩියෝ එකෙන් අන්ලොක් කරන්න යන්නේ නිකම්ම නගර 10ක් ගැන නෙමෙයි. නිකම්ම වැඩි කාන්තාරයක්ව තිබ්බ ඩුබායි වගේ රටවල් අද ලෝකෙ සුපිරිම රටක් වුණේ කොහොමද කියන රහසත් එක්කම සාමාන්‍ය මිනිසුන්ට හීනයක් වගේ වෙච්ච ලෝකෙ ධනවත්ම මිනිස්සු තමන්ගේ රහස් ජීවිත ගෙවන ලෝකේ මිලාදිකම නගර 10ක් ගැන වීඩියෝ එකට යන්න කලින් ඔයා මේ විදිහට වෙන කොහේ රටකට යන්න හිතාගෙන ඉන්නවනම් එහෙමත් නැත්නම් ඔයා මේ වීඩියෝ එක බලන්නේ ලංකාවෙන් පිට වෙන කොහේ රටක ඉන්නනම් හරි ඒ රට කොහෙද කියලා හැමෝටම පේන කමෙන්ට් එකක් දාගෙනම අපි යම් වීඩියෝ එකට. අපි මුලින්ම යන්නේ සල්ලි තියෙනවා නම් හැමෝම යන්න කැමති ලෝකේ වැඩිම බිලියන ප්‍රතිශත ප්‍රමාණයක් ජීවත් වෙන නගරයකට. මේ තමයි ඇමරිකාවේ නිව්යෝක් නගරය. මේ නිව්යෝක් වල මැන්හැටන් ප්‍රදේශයේ බිලියනර්ස් රෝ කියලා වීදියක් තියෙනවා. මෙතන ගොඩනැගිලි ගොඩක් උසයි වගේම හරිම සිහින් හැඩයක් ගන්න. ඒ වගේම මෙතන තියෙන සමහර සුපිරි නිවාස එහෙමත් නැත්නම් පෙන්ට් හවුස් එකක් විකිනෙන්නේ ලංකාවේ මුදලින් කෝටි 7000කටත් වඩා වැඩි මුදලකට. හිතා ගන්න පුළුවන් දේ සල්ලි කන්දරාව කොච්චරක්ද කියලා. පුදුම හිතන දේ තමයි මේ වගේ ගොඩක් මිල ගෙවල් වලින් ලොකු ප්‍රමාණයක්ම අවුරුදු පුරාම තියෙන හිස්ව. ලෝකේ ඉන්න මහ ධනවත් ආයෝජකයෝ මේ ගෙවල් පාවිච්චි කරන්නේ පදිංචි වෙන්න නෙමෙයි. මේවා පාවිච්චි කරන්නේ සල්ලි රඳවලා තියාගන්න පුළුවන් ආරක්ෂිත ඉන්වෙස්ට්මන්ට් එකක් විදියට. මේ නිව්යෝක් වල ජීවත් වෙනවා කියන්නේ හැම අතින්ම අභියෝගයක්. මෙහෙ තියෙන කැෆේ එකකට ගිහින් කෝපි එකක් බිව්වොත් ඒකට විතරක් රුපියල් 2500ක් විතර ගෙවන්න සිද්ධ වෙනවා වගේම මෙහෙ තියෙන සුපිරි හෝටල් එක රැයක් ගත කරන්න රුපියල් ලක්ෂ 10කට වඩා වැය කරන්න වෙන අවස්ථා ඕන තරම් තියෙනවා. නිව්යෝක් කියන්නේ සල්ලි තියෙනවා නම් ඕනම සුඛෝපභෝගී දෙයක් අත්විඳින්න පුළුවන්. හැබැයි සල්ලි නැති කෙනෙක්ට ජීවත් වෙන්න අමාරුම නගරයක්. ඊළඟට අපි යන්නේ යුරෝපයේ තියෙන ආරක්ෂිතම සහ මිල අධිකම නගරයක් වෙන ස්විට්සර්ලන්තයේ ජිනීවා නුවරට. ජිනීවා හඳුන්වන්නේ පීස් කැපිටල් එක. එහෙමත් නැත්නම් ලෝකයේ සාමයේ අගනගරයේ විදිහට. එක්සත් ජාතීන්ගේ සංවිධානය, ලෝක සෞඛ්‍ය සංවිධානය වගේ ලෝකේ ප්‍රධානම ආයතන වල මූලස්ථාන පිහිටලා තියෙන්නේ මෙහි. හැබැයි ජිනීවා වල තියෙන ලෝක ප්‍රසිද්ධම දේ තමයි ස්විස් බැංකින් කියන්නේ. ලෝකේ ධනවත්ම ව්‍යාපාරිකයෝ තමන්ගේ වත්කම් කළමනාකරණය කරගන්න තෝරාගන්නේ මේ බැංකින් සිස්ටම් එක. මොකද ස්විට්සර්ලන්තයේ තියෙන මේ බැංකු පද්ධතිය පාරිභෝගිකයන්ගේ රහස්‍යභාවය ආරක්ෂා කරන එක සම්බන්ධයෙන් ලෝක ප්‍රසිද්ධයි. ධනවත් ව්‍යාපාරිකයෝ තමන්ගේ වත්කම් කොච්චරක්ද ඒවා කොහෙද තියෙනවද කියන එක රහසක්ව තියාගන්න ජිනීවා බැංකුව විශ්වාස කරනවා. ඒ වගේම ජිනීවා වල සාමාන්‍ය වැටුප ලෝකේ අනිත් නගරවල සාපේක්ෂව ඉතාමත් වැඩි. උදාහරණයක් විදිහට ජිනීවා වල සාමාන්‍ය සේවකයෙකුට ලැබෙන වැටුප ලංකාවේ මුදලින් සාමාන්‍ය ලක්ෂ 13ක් 15ක් අතර වගේ ප්‍රමාණයක් වෙන්න පුළුවන්. හැබැයි මේකට සාපේක්ෂව ජීවන වියදමක් ගොඩක් වැඩි. ඔයා මේ රෙස්ටෝරන්ට් එකකට ගිහලා සාමාන්‍ය කෑම වේලක් ගත්තොත් ඒකට රුපියල් 15000කට වඩා වාර වියදම් කරන්න සිද්ධ වෙනවා. සල්ලි කියන්නේ ජිනීවා වලදී නිකන් කඩදාසියක් විතරයි. මොකද මේ හැම දෙයක්ම මනින්නේ ලෝකේ ඉහළම ප්‍රමිතියින් වගේම ඉහළම මිලෙන්. ඊළඟට අපි යන්නේ ලාංකිකයන්ට ඉතාමත් සමීප නගරයකට. මේ තමයි එක්සත් රාජධානියේ තියෙන ලන්ඩන් නගරය. ඔයා දන්නවද ස්ථීර පදිංචියට පිටරට ගිහිල්ලා පුරවැසිභාවය ලබාගත්තු ලාංකිකයන් අතරින් අනිත් රටවල් වලට සාපේක්ෂව වැඩිපුරම ඉන්නේ එක්සත් රාජධානියේ. එහෙමත් නැත්නම් UK වල කියලා. වාර්තාවලට අනුව ශ්‍රී ලාංකික සම්භවයක් තියෙන ලක්ෂ 7ක් පමණ මිනිස්සු මෙහි ජීවත් වෙනවා. ලන්ඩන් වල මිල අධිකකම තීරණය වෙන්නේ එහි තියෙන සීමිත ඉඩකඩ වගේම අතිමහත් ඉතිහාසයෙන් හින්දා. මේ ලන්ඩන් වල තියෙන මෙෆෙයා සහ නයිට් බ්‍රිජ් වගේ සුපිරි කලාපවල තියෙන ගෙවල් වල අයිතිය ගොඩක් දුරට තියෙන ෂෙල් කම්පැනිස් වල හින්දා ඒ ගෙවල් වල ඇත්ත අයිතිකාරයෝ කවුද කියලා හොයාගන්න එකත් ලේසි වැඩක් නෙමෙයි. ෂෙල් කම්පැනි එකක් කියන්නේ නමට විතරක් තියෙන සමාගමක්. මේ සමාගම් වල කර්මාන්තශාලා සේවකයෝ වගේම නිෂ්පාදන කිසිම දෙයක් නැහැ. මේවා හදන්නේ මුදල් ගනුදෙනු කරන්න වගේම දේපල අයිති කරගන්න විතරයි. රුසියානු කෝටිපතියෝ වගේම අරාබි කුමාරවරු පවා තමන්ගේ පෞද්ගලික මන්දිර ඉදි කරන්න තෝරගන්නේ මේ ලන්ඩන් නගරය. මෙහි තියෙන මිලාදිකම කොච්චරක්ද කියනවා නම් සමහර පාකින් ස්පොට්ස් තියෙන ඉඩක් පවා ලංකාවේ මුදලින් රුපියල් කෝටි 10කට වඩා වැඩි මිලකට අද වුණ අවස්ථා තියෙනවා. දැන් අපි යන්නේ ආසියාවේ තාක්ෂණික පාරාදීසය වෙන ජපානයේ ටෝකියෝ නුවරට. ටෝකියෝ කියන්නේ ලෝකේ වැඩිම ජනගහනයක් ඉන්න මෙට්‍රොපොලිටන් නගරය.
මෙට්‍රොපොලිටන් ප්‍රදේශයක් කියන්නේ ප්‍රධාන නගරයක් වගේම ඒවට තියෙන අනුබද්ධ නගර ඔක්කොම එකතු වුණ දැවැන්ත කලාපයකට. උදාහරණයක් විදිහට ටෝකියෝ ප්‍රධාන නගරේ විතරක් නෙමෙයි. ඒක වටේ තියෙන යොකෝහාමා, කවසාකි වගේ නගරත් එකතු වෙලා තමයි ග්‍රේටර් ටෝකියෝ කියන ලෝකේ විශාලතම මෙට්‍රොපොලිටන් කලාපය හැදෙන්නේ. ටෝකියෝ වල ඉඩම් මිල කොච්චර වැඩිද කියනම නම් සාමාන්‍ය මධ්‍යම පාන්තික පවුලකට මෙහි තමන්ගේම කියලා ගෙදරක් ගන්න නම් අවුරුදු 20ක් විතර සම්පූර්ණ වැටුප එකතු කරන්න සිද්ධ වෙනවා. මේ හින්දා තමයි ටෝකියෝ වල මිනිස්සු මයික්‍රෝ ඇපාර්ට්මන්ට්ස් එහෙම නැත්නම් පොඩි ගෙවල් වල ජීවත් වෙන්න පුරු වෙලා ඉන්නේ. හැබැයි මේ පුංචි ගෙදරක වුණත් මාසික කුලිය ලංකාවේ මුදලින් ලක්ෂ ගාණක් වෙනවා. ටෝකියෝ වල තියෙන තවත් දෙයක් තමයි මෙහි තියෙන මිල අධිකම පළතුරු. ඔයා TikTok වල හරි FB Reels වල හරි දැකලා තියෙනවා නම් මේ ස්ක්වයර් වෝටර් බැලන්ස් රුපියල් 20000ක් 30000ක් අතර මිලකට තමයි මේ ගිඩියක් විකුණන්නේ. ටෝකියෝ කියන්නේ අධික මිල සහ අතිනවීන තාක්ෂණ එකටම වුණ හැම තප්පරයකටම මිලක් නියම වෙන ලෝකේ කාර්යබහුලම නගරයක්. ඊළඟට අපි යන්නේ චීනයේ රැයත් ස්වයං පාලන කලාපයක් වෙන හොංකොං වලට. පහුගිය අවුරුදු 10කම ලෝකෙ මිල අධිකම රියල් එස්ටේට් එහෙමත් නැත්නම් නිවාස වෙළඳපොළ තිබ්බේ මේ හොංකොං වල. හැබැයි මේ සල්ලිකාරකම පිටිපස්සේ හරිම කනගාටුදායක කතාවක් තියෙනවා. හොංකොං වල ඉඩම් හිඟේ හින්දා කොෆින් හෝම්ස් එහෙමත් නැත්නම් මිනි පෙට්ටි වගේ ගෙවල් නිර්මාණය වෙලා තියෙනවා. ඔඩි වර්ගඩි කීපයක ඉඩකට පවා ලංකාවේ මුදලින් ලක්ෂයකට වඩා වැඩි මාසික කුලියක් ගෙවන්න මේ මිනිස්සුන්ට සිද්ධ වෙලා තියෙනවා. හැබැයි මේ නගරේ අනිත් පැත්ත බැලුවොත් ලෝකේ වැඩිම රෝල්ස් රොයිස් කාර් ප්‍රමාණයක් තියෙන්නේ මේ හොංකොං වල. නගරේ අහස උසට තියෙන ගොඩනැගිලි වගේම ඒ වගේ තියෙන ලක්ෂරි සයිඩ් එක දකිද්දි වාට හිතෙයි හොංකොං කියන්නේ ඇත්තටම අසමානකම් වලින් පිරුණ මහා ධනවත් රාජධානියක් කියලා. අපි ආයෙත් යන්නේ ස්විට්සර්ලන්තයට. හැබැයි මේ සැරේ යන්නේ බැංකු වලට නෙමෙයි. ලෝකේ ඉහළම ජීවන තත්ත්වයක් තියෙන සුරිච් නගරයට. සුරිච් වල තියෙන විශේෂත්වය තමයි මෙහි තියෙන පිරිසිදුකම වගේම නීතිගරුක බව. හැබැයි මේ හැම දෙයකටම ලොකු මිලක් ගෙවන්න සිද්ධ වෙනවා. සුරිච් වල කුණ්ඩාන්න පවා සූරි සැක් කියන විශේෂ බෑග් පාවිච්චි කරන්න ඕනේ. මේ සුරිච් වල පාරවල් වල බුගාටි ෆෙරාරි දකින්න එක ලංකාවේ නිකන් 3 wheel දකින්න වගේ සාමාන්‍ය දෙයක් වගේම මෙහි ඉන්න ගොඩක් අය තමන්ගේ පෞද්ගලික වැඩවලට ප්‍රයිවට් ජෙට්ස් බහුලව පාවිච්චි කරනවා. ඒ වගේම සුරිච් නගරේ පාරවල් වලට යටින් ලෝකේ විශාලතම රත්තරන් තැන්පතු තියෙන භූගත කුටි බහුලව තියෙනවා. මෙහි සාමාන්‍ය සුපර් මාකට් එකකින් බඩු ගන්න යනවා කියන්නේ ලංකාවේ මුදලින් ලක්ෂ 2-3ක් ලේසියෙන්ම වියදම් වෙන වැඩක්. අංක 4ට අපි යන්නේ ලංකාවට ගොඩක් සමීප වගේම ලංකාවේ ගොඩ දෙනෙක් සංචාරය කරන්න යන සිංගප්පූරුවට. සංචාරකෙක් විදිහට යන එකයි එහෙ ජීවත් වෙන එකයි අතර ලොකු වෙනසක් තියෙනවා. සිංගප්පූරුවේ කාර් එකක් පදින්න නම් ඔයාට මුලින්ම Certificate of Entitlement කියන බලපත්‍රය ගන්න සිද්ධ වෙනවා. මේ බලපත්‍රයේ මිල විතරක් ලංකාවේ මුදලින් රුපියල් කෝටි 2කටත් වඩා වැඩි. ඒ කියන්නේ කාර් එකේ ගානටත් වඩා ලොකු ගාණක් මේ ලයිසන් එකට ගෙවන්න වෙනවා. සිංගප්පූරුව කියන්නේ ලෝකේ පිරිසිදුම සහ ආරක්ෂිතම නගරයක් නිසාම ලෝකේ ඉන්න කෝටිපතියන් තමන්ගේ දෙවනි ගෙදර විදියට මේ නගරේ තෝරගන්නවා. තවත් විශේෂ දෙයක් තමයි සිංගප්පූරුවේ තියෙන බිලියනපතියන්ගේ පාරාදීසය තමයි සෙන්ටෝනා කෝව් කියන්නේ. මෙතන තියෙන හැම ගෙදරක් ඉස්සරහම සුපිරි ප්‍රයිවට් යට් එකක් වගේම ඒවා නවත්තන්න වෙනම ජැටියක් තියෙනවා. හැබැයි මේ සුකෝපභෝගී ජීවිතේ ගත කරන්න නම් ඔයා මිලියනපතියෙක් වෙලා මදි. ඔයාට බිලියනපතියෙක් වෙන්න සිද්ධ වෙනවා. ඊළඟට අපි යන්නේ මැද පෙර දිග තියෙන තවත් අමුතුම ලක්ෂරි නගරයකට. මේ තමයි ඊශ්‍රායලයේ ටෙල් අවීව් නගරය. ටෙල් අවීව් කියන්නේ නිකම්ම නගරයක් නෙමෙයි. සිලිකන් වාඩි කියලා හඳුන්වන මේ නගරය තමයි ඊශ්‍රායලයේ තියෙන හයිටෙක් කලාපය. මේ නගරය ඇතුලේ තමයි ලෝකත් ප්‍රසිද්ධ සයිබර් සිකියුරිටි සහ AI තාක්ෂණය බොහොමයක් නිර්මාණය වෙලා තියෙන්නේ. මේ නගරේ මිල අධික වෙන්න ලොකුම හේතුව තමයි මෙහි තියෙන හයිටෙක් වෙටු. මේ නගරේ ඉන්න අවුරුදු 25-30 වයසේ තරුණයෙක් ලංකාවේ මුදලින් ලක්ෂ 20කට වඩා මාසිකව උපයන හින්දා මේ නගරේ කෑම බීම වල මිල අහස උසට ගිහින් තියෙන්නේ. උදාහරණයක් විදිහට ඔයා මෙහි පාරයින් තියෙන සාමාන්‍ය කඩේකින් ෆලාෆෙල් එකක් කන්න ගියොත් ඔයාට රුපියල් 4000කට වඩා වියදම් කරන්න සිද්ධ වෙනවා. මේක හරියට අපි ලංකාවේ කඩේකින් රුපියල් 4000ක් දීලා වඩ එකක් කනවා වගේ වැඩක්. ඊශ්‍රායලයේ තියෙන ආරක්ෂක වියදම් වගේම භාණ්ඩායනය කිරීමේ අපහසුතාව හින්දා මේ නගරේ නිව්යෝක් සහ ලන්ඩන් පවා පරද්දලා ලෝකෙ මිල අධිකම නගරයක් බවට පත් වෙලා තියෙන්නේ. අන්න ඒ හින්දා. දැන් අපි යන්න හදන්නේ ලාංකිකයෝ වැඩියෙන් යන්න හිමි දකින්න ඩුබායි වලට. ඩුබායි වල තියෙන සල්ලිකාරකම ගැන අපි හැමෝම අඩු වැඩි වශයෙන් දන්නවා. හැබැයි මේකේ යටිකූට්ටු කතාවකුත් තියෙනවා. ඔයා දැකලා ඇති සමහර විට අහලා ඇති ඩුබායි පොලිසියේ තියෙන සුපිරි වාහන සෙට් එක ගැන. ඩුබායි පොලිසිය ලැම්බෝගිනි ෆෙරාරි සහ බුගාටි පාවිච්චි කරන්නේ හොරු අල්ලන්න නෙමෙයි. මේ කාර් පාවිච්චි කරන්නේ ඩුබායි වල තියෙන ශ්‍රේෂ්ඨත්වය පෙන්වන්න.
මේ වැඩිපුරම නවත්තලා තින්නේ සංචාරකයෝ වැඩිපුරම ඉන්න ඩුබයි මෝල් බර්ජ් කලීෆා වගේ තැන්වල වගේම මේක ලෝකයට පෙන්වන මාකටිං ටූල් එකක් විතරයි. ඒ වගේම මම දන්නවද වීඩියෝ එකේ ඉන්ට්‍රෝ එකේ කිව්වා වගේ ඩුබයි වල ගෝල්ඩ් ATM තියෙනවා කියලා. ඔව්. ඔයාට කාඩ් එකක් දාලා සල්ලි ගන්නවා වගේම රත්තරන් බිස්කට් පවා මේ මැෂින් එකෙන් ගන්න පුළුවන්. ඒ වගේම ඩුබයි වල තියෙන සුඛෝපභෝගීත්වය කොච්චරක්ද කියනවනම් මෙහි තියෙන 7 star හොටෙල් එකක් වෙන බර්ජ් අල් අරබ් එක ඇතුලේ වර්ග මීටර් 1700ක විතර ප්‍රමාණයක් කැරට් 24 රත්තරන් වලින් ආලේපනය කරලා තියෙනවා. විශේෂයෙන්ම වර්තමාන ඩුබයි පාලක ෂීක් මුහම්මඩ්ගේ දර්ශනය තමයි ඩුබයි වල තියෙන හැම දෙයක්ම ලෝකයේ හොඳම එහෙමත් නැත්නම් ලෝකයේ විශාලම දේ වෙන්න ඕන කියන එක. මෙයා නිතරම කියන කතාවක් තමයි කවුරුත් මතක තියාගන්නේ ලෝකේ පළවෙනියා විතරයි. දෙවෙනියා කවුද කියලා කවුරුත් හොයන්නේ නැහැ කියන එක. ඉතින් ඩුබයි කියන්නේ කාන්තාරයක් මැද මිනිස්සුම වපු මහා ධනවත් ආශ්චර්යයක්. හැබැයි ඒ හීනේ ඇතුලේ ජීවත් වෙන්න නම් ඔයාට මහ විශාල ආදායමක් තියෙන්න ඕන. අන්තිමට අපි යන්නේ ලෝකෙ මිල අධිකම සහ සුඛෝපභෝගී නගර ලයිස්තුවේ අංක 1ට. මොනාකෝ කියන්නේ වර්ග කිලෝමීටර් 2කටත් වඩා අඩු පුංචි රාජ්‍යයක්. හැබැයි මෙහි තියෙන බලය ලෝකේ මහා රටවල් වලටත් වඩා වැඩි. මෙහි මිනිස්සුන්ගෙන් 35%කට වඩා කෝටිපතියෝ වෙන්න ප්‍රධානම හේතුව තමයි no personal income tax ප්‍රතිපත්තිය. ඔයා මිලියන ගාණක් හම්බ කළත් රජයට සතයක්වත් බදු ගෙවන්න ඕන නැහැ. ඒක හින්දා තමයි ලෝකේ ධනවත්ම F1 රේසර්ස්ලා වගේම බිලියනපතියෝ මෙහි පදිංචියට එන්නේ. ඒ වගේම මේ මොනාකෝ වල තවත් සයිඩ් එකක් තියෙනවා. ඒක තමයි මෙහි එදී හැමතැනම CCTV කැමරා තියෙනවා. ඔයා පාරේ යන හැම පියවරක්ම කරන හැම දෙයක්ම පොලිසිය නිරීක්ෂණය කරනවා. මොනාකෝ වල පදිංචි වෙන්න නම් ඔයාට බැංකුවේ අවම වශයෙන් ඩොලර් මිලියනයකට වඩා තැන්පතුවක් තියෙන්න ඕන. ඒ වගේම මෙහි තියෙන මොන්ටේ කාලෝ කැසිනෝ එකේ එක රැයක සිද්ධ වෙන මුදල් ගනුදෙනු වල වටිනාකම කොච්චරක්ද කියනවා නම් ඒ මුදලින් ලෝකේ කුඩා රාජ්‍යක සම්පූර්ණ අවුරුද්දකම වියදම පියවන්න උනත් පුළුවන්. මොනාකෝ කියන්නේ සල්ලි කියන දේ පරණ වෙච්ච ධනය කියන දේ සීමාවක් නැතුව අත්විඳින ලෝකයේ අංක 1 නගරයයි. එහෙනම් මේ නගර 10 හරි ඔයා යන්න කැමති වෙනත් රටක් හරි හැමෝටම පේන්න කමෙන්ට් එකක් උදාගෙන අපේ channel එක subscribe කරගෙන යන්න ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.